හෙලෝ කොහොමද ඔයාලා හැමෝටම? ඔයාලා හැමෝම අදත් ආදරෙන් පිළිගන්නවා You are the entire universe YouTube channel එකට. අද මම ඔයාලට කියලා දෙන්නේ ඔයාලා මුහුණ බලන කණ්ණාඩිය පාවිච්චි කරලා කොහොමද දේවල් ඔයාගේ ජීවිතයට ආකර්ෂණය කරගන්නේ කියලා. ඔයා දන්නවනේ ඔයාට ඔයාගේ ඇස් දෙකින් මේ ලෝකේ ඕනෙම දෙයක් ඕනම කෙනෙක්ව දකින්න පුළුවන්. ඒත් ඔයාට ඔයාව දකින්න පුළුවන් එකම තැන තමයි කැඩපත කියන්නේ. මම ඔයාලට මේ දක්වා අරගෙන ආපු වීඩියෝස් වලින් කියලා දුන්නනේ අපි යූස් කරන සියලුම law of attraction methods වලින් කරන්නේ අපේ යටිසිත රීප්‍රෝග්‍රෑම් කිරීමක් කියලා. ඉතින් ඒ වගේම මේ මිරර් ටෙක්නික් එකෙන් කරන්නේත් අපේ යටිසිත ධනාත්මක විදිහට රීප්‍රෝග්‍රෑම් කරලා අපිට අවශ්‍ය දේවල් අපේ ජීවිතයට ආකර්ෂණය කරලා දෙන එක. මේ මිරර් ටෙක්නික් එක තුලින් ඔයාට ඔයාගේ ජීවිතයට ඔයා කැමති ගුණාංග ඇති කරගන්න, ලස්සන වෙන්න, ඔයාගේ ආත්ම ශක්තිය, ආත්ම විශ්වාසය වැඩි කරගන්න පුළුවන්. ඉතින් මේ මිරර් ටෙක්නික් එක කරන විදිහ මම දැන් ඔයාලට කියලා දෙන්නම්. ඉස්සෙල්ලාම ඔයා කණ්ණාඩිය ඉස්සරහට යන්න. ගිහින් ඔයාගේ දකුණු අත ඔයාගේ චෙස්ට් එකට තියාගෙන කණ්ණාඩියෙන් ඔයාගේ දිහා බලාගෙන ඔයාගේ නම කියලා ඔයා ඔයාටම කියන්න ඕනි ධනාත්මක දේවල් කියන්න. උදාහරණයක් විදිහට අපි හිතමු සේහා කියලා කෙනෙක් තමයි මේ මිරර් ටෙක්නික් එක දැන් යූස් කරන්නේ කියලා. එතකොට එයා මිරර් එක ඉස්සරහට ගිහිල්ලා මෙන්න මේ විදිහට තමයි කියන්න ඕනි. සේහා, මම ඔයාට ගොඩක් ආදරේ. ඔයා හරිම ලස්සනයි. ඔයා හරිම ආකර්ෂණීයයි. ඔයා ගොඩාක් ශක්තිමත් වගේම කරුණාවන්ත කෙනෙක්. ඔයාට ලස්සන හදවතක් තියෙනවා. ඔයාට ඕනිම දෙයකදි මම ඉන්නවා. I love you so much. මෙන්න මේ විදිහට ඔයා ඔයාගේ නම කියලා ඔයාටම කියන්න ඕනි දේවල් මේ විදිහට කියන්න. ඔයා මේ මිරර් ටෙක්නික් එක දවසකට එක පාරක් කරාම ප්‍රමාණවත්. දවසේ ඕනෑම වේලාවකදී ඔයාට මේ මිරර් ටෙක්නික් එක යූස් කරන්න පුළුවන්. ටික දවසක් කරගෙන යද්දි ඔයාගේ ජීවිතයේ සිදුවන ධනාත්මක වෙනස ඔයාටම තේරුම් යාවි. ඔය දේවල් තමයි මිරර් ටෙක්නික් එක ගැන මට ඔයාලට කියලා දෙන්න තියෙන්නේ. ඉදිරි වීඩියෝස් අරගෙන එනකන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා You are the entire universe family එකට ජොයින් වෙන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා..